ඇමසන් වැසි වනාන්තරය නොර්තන් සවුත් ඇමරිකාහි ඇමසන් ගඟේ සහහි අතුගංගාවල ජල ප්‍රවාහන ද්‍රෝණියේ වාසය කරන විශාලම නිවර්තන වැසි වනාන්තරය වන අතර වර්ග කිලෝමීටර් 60 ලක්ෂයක භූමි ප්‍රදේශයක් ආවරණය කරනවා. බ්‍රසීලයේ මුළු භූමි ප්‍රමාණයෙන් 40% පමණ වන එය උතුරින් ගයානා කඳුකරය, බටහිරින් ඇන්ඩීස් කඳුකරය, දකුණින් බ්‍රසීලියානු මධ්‍යම සානුව සහ නැගෙනහිරින් අට්ලාන්ටික් සාගරය මායිම් වෙනවා. ඇමසෝනියාව ලෝකයේ විශාලම ගංගා ද්‍රෝණිය වන අතර එහි වනාන්තරය නැගෙනහිර අට්ලාන්ටික් සාගරයේ සිට බටහිර ඇන්ඩීසි ගස් රේඛාව දක්වා විහිදෙනවා. අට්ලාන්ටික් සාගරයේ කිලෝමීටර් 320ක් ඉදිරිපස සිට කිලෝමීටර් 1900ක පළල දක්වා වනාන්තරයේ පුළුල් වන අතර පහත් බිම් ඇන්ඩියන් කඳු පාමුලට හමු වෙනවා. මෙම වැසි වනාන්තරය විශාල ප්‍රමාණයක් හා විශාල අඛණ්ඩතාවයක් කලාපයේ පවතින අධික වර්ෂාපතනයක්, අධික ආර්ද්‍රතාවක් සහ ඒකාකාරී ලෙස ඉහළ උෂ්ණත්වයක් පිළිබිඹු කරනවා. ඇමසන් වනාන්තරය ලෝකයේ ධනවත්ම හා වඩාත්ම වෙනස් ජෛව විද්‍යාත්මක ජලාශය වන අතර කෘමීන්, ශාක වර්ග, පක්ෂීන් සහ වෙනත් ජීව විශේෂ මිලියන ගණනක් අඩංගු වන අතර බොහෝ ඒවා තවමත් විද්‍යාව විසින් වාර්තා කරලා නැහැ. සුඛෝපභෝගී වෘක්ෂලතාදිය විවිධාකාර ගස් වලින් සමන්විත වන අතර ඒවාට මර්ටල්, ලෝරල්, පාම් සහ ෂිටන් විශේෂ මෙන්ම රෝස්වුඩ්, බ්‍රසීල් නට් සහ රබර් ගස්ද ඇතුළත් වෙනවා. ප්‍රධාන වනජීවීන්ට ව්‍යාග්‍රේන්, මැමත් නම් සත්ව විශේෂය, ටැපීර්, රතුමුවන්, පැස්බරවුන් සහ තවත් බොහෝ මීයන් සහ වඳුරන් වර්ග කිහිපයක්ම ඇතුළත් වෙනවා. 20 වන සියවසේදී බ්‍රසීලයේ වේගයෙන් වර්ධනය වන ජනගහනය ඇමසන් වැසි වනාන්තරයේ අවට ප්‍රදේශවල ජනාවාස කරනවා. දව ලබා ගැනීම සඳහා සහ තනබිම් හා ගොවිබිම් ඇති කිරීමට පදිංචිකරුවන් ඉඩම් නිෂ්කාශනය කිරීමේ ප්‍රතිඵලයක් ලෙස ඇමසන් වනාන්තරයේ ප්‍රමාණයෙන් විශාල ලෙස හැකිලී යනවා. බ්‍රසීලිය ඇමසන් ද්‍රෝණියේ දල වශයෙන් 60%ක් සිය දේශ සීමාව තුළ තබා ඇති අතර 1970 දී වර්ග කිලෝමීටර් 41 ලක්ෂයක් වනාන්තර වලින් ආවරණය විය. වනාන්තර ආවරණ ප්‍රමාණය 2016 වන විට වර්ග කිලෝමීටර් 33,23,000 දක්වා අඩු වෙනවා. 1970 දී වනාන්තර වලින් වැසී තිබුණු ප්‍රදේශයන් 81%ක් පමණ වෙනවා. 1990 දශකයේදී බ්‍රසීල් රජය සහ විවිධ ජාත්‍යන්තර ආයතන වනාන්තරයේ සමහර කොටස් මිනිස් ආක්‍රමණයන්, සූරාකෑම්, වන විනාශයන් සහ වෙනත් ආකාරයේ විනාශයන් වලින් ආරක්ෂා කිරීමට උත්සාහ කරනවා. බ්‍රසීලයේ ඇමසන් වනාන්තරය ආවරණය අඛණ්ඩව පැවතුනද මෙම අලාභයේ වේගය 1980 සහ 90 දශකවල දල වශයෙන් වසරකට 0.4 සිට 2008 සහ 2016 වන විට වසරකට දල වශයෙන් 0.1 දක්වා අඩු වෙලා තියෙනවා. ඉතින් එහෙනම් අදට අපි ඔබෙන් සමුගන්නවා වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න සහ මේ වගේ වැදගත් වීඩියෝස් ඉදිරියටත් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවත අලුත් වීඩියෝකින් හමු වෙන තෙක් ඔබට සුබ දවසක්.